දෙනාටම ආයුබෝවන් වණක්කම්. මලකී සතිය ඉගෙන ගත්තා දෙවෙනි කොටස පළවෙනි කොටස සහ දෙවෙනි කොටස දැන් තුන්වෙනි කොටස උගන්වන්න හදන්නේ පෙරලගන්න පෙළ පොත. මොකද්ද? පෙළ පොත. ඒකේ 7 වෙනි පිටුවේ තියෙනවා රූප වර්ගයක්. මේ රූප අණුව තියෙනවා දෙමළ වචන වර්ගයක් තියෙනවා. දැන් තේරුම වල දන්නේ නේද? ඔන්න මම දැන් තේරුම දෙන්න හදන්නේ. මේකේ තියෙන රූපات එක්ක. එක එක අකුරට දැන් අයන්නෙන් පටන් ගන්න එක අම්මා. අයන්නෙන් අක්කා. ආයන්නෙන් ආඩු. ආයන්නෙන් ආමේ. ඒ අකුරු වල අනුව තමයි තියෙන්නේ. මේ අම්මා අප්පා කියන වල දන්නවනේ. කමක් නෑ මම ලියන්නම්. අම්මා. 7 වෙනි පිටුව පෙළ පොතේ 7 වෙනි පිටුව. අක්කා. ආඩු. ආවන්නගෙන් ආඩු. ආමේ. ආමේ. ඉරන්ඩු. ඉරන්ඩු. ඊට පස්සේ තියෙනවා ඉලෙයි. ඉලෙයි. ඊසන්. ඊසන්. උරල්. උලහම්. හරි බලමු. අම්මා කියන්නේ අම්මා. ඒකේ තේරුම ඔයාලා දන්නවනේ අම්මා කියන්නේ. අක්කා අක්කමයි. ආඩු කියන්නේ එළුවා. අඩේ එළුවා. ආමේ කියන්නේ ඉබ්බා. ඊරාඩු කියන්නේ දෙකේ ඉලක්කම දෙක. ඉලේ කියන්නේ කොළය. ඉලේ කියන්නේ මොකද්ද? කොළය. ඊ කියන්නේ ඊ කියන්නේ මැස්සා. ඊසන් කියනවා දෙවියන්ට ඊශ්වර දෙවියන්ට කියනවා. ඊශ්වර දෙවියන්ට. ඊශ්වර දෙවි. ඊශ්වර දෙවියන් කියන්නේ ඊශ්වර දෙවියෝ. ඊසන් කියනවා දෙවියන්ට සමාන වචනයක්. කුරල් කියනවා වංගෙඩිය. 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 කුරල් කියනවා මොකද්ද? වංගෙඩිය. උලහම් කියනවා ලෝකය. උලහම් කියනවා මොකද්ද? ලෝකය. උලහප්පඩේ කියන ලෝක සිටීම කියන්නේ උලහ කියන්නේ මොකද්ද? ලෝකය. උරල් කියන්නේ වංගෙඩිය. මම මේක ලියා ගන්න මේ 6 වෙනි ශ්‍රේණියේ 3 වෙනි කොටස තමයි මේ උගන්වන්නේ. මේ පින්තූර තියෙනවා 7 8 9 පිටුව පෙරලා බලන්න. ඒ වගේම බලන්න 10 11 පිටුවේ පෙරලා බලන්න. මම දැන් ඒක ඔක්කොම දෙනවා ඔයාලට. ඒ පිටුව පෙරලා බලන්න. ලියා ගන්න. hari makanan mandeng ඊට පස්සේ තියෙනවා ඌසි ඌසි ඊට තියෙනවා ඌර් ඌවන්න තියෙන ඌ අකුරෙන් ඌර් ඊට තියෙනවා 10 වෙනි පිටුවේ එයන්නේ තියෙනවා එලි එලි එතකොට එරුම්බු එරුම්බු ඊට පස්සේ තියෙනවා ඒනි ඒනි ඊට තියෙනවා ඒලු ඊට පස්සේ තියෙනවා අයින්දු අයි අකුරෙන් අයින්දු පස්සේ තියෙනවා අයිස් පළම් අයිස් පළම් ඊට තියෙනවා කොන්බදු ඊට තියෙනවා කොන්රු මේ අකුරෙන් හැදෙන ඒවානේ දාලා තියෙන්නේ. එතකොට ඌසි කියන්නේ ඉදි කටුව. ඉදි කටුව. ඌර් කියන්නේ ගම. එලි කියන්නේ මීයා. එළුඹ කියන්නේ කූඹියා. කූඹියා. ඒනි කියන්නේ ඉනිමග. ඉනිමග. ඒලු කියන්නේ 7 ඉලක්කම, අයින්දු කියන්නේ 5 ඉලක්කම, අයිස් පළම් කියන්නේ අයිස් පළම්.
අයිස් පළම් කියන්නේ අයිස් පළම් කියන එකමයි. අයිස් පළම්. ඔන්බදු කියන්නේ 9, ඔන්රු කියන්නේ 1. අයිස් පළම් කියන්නේ අයිස් පළම් කියන එකමයි. ඔන්බදු 9, ඔන්රු කියන්නේ 1. ඌස් කියන්නේ ඉදිකටුව. එරුම් කියන්නේ කුඹියා. ඒ කියන්නේ ඉනිමග. ලියා ගන්න. මේ 6 ශ්‍රේණියේ 2 වෙනි කොටස උගන්වන්නේ. ඊට පස්සේ තියාගන්න ඕලි. ඕලි. ඊට පස්සේ තියෙනවා ඕඩම්. ඕඩම්. අයිතන අවුඩද. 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 ඊට පස්සේ එංගු. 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 තියෙන එංගු. ඕලේ කියන්නේ පොල් අත්තට. පොල් අත්ත. ඕලේ කියන මොකද්ද? පොල් අත්ත. ඕලේ කියන පොල් අත්ත. ඕලේ කියන පොල් අත්ත. ඕලේ කියන පොල් අත්ත. ඕඩම් කියනවා ඔරුව. ඖෂධම් කියන ඖෂධ. ඖෂධ. ඖෂධම් කියන ඖෂධ. එංගු කියන පලිහ. පලිහ පලිහ. පලිහට කියනවා එංගු කියලා. එංගු. එංගු. අක්ෂරේ කියන අපි අක්ෂරේ කියන අකුර තමයි තියෙන්නේ. ඒ පාඩම එතනින් අවසానයි. ඒ මං කියලා දුන්න ඔයාලට 6 ශ්‍රේණියේ 2 වෙනි කොටස ඒ පිටු 7 8 9 10 පිටු ටික අරන් බලන්න මේ වචන ටික තියෙනවා රූපත් එක්ක පින්තූරත් එක්ක. ඔයාලා ඒක ලියා ගන්න ඕනේ. මේක දැන් ලියා ගන්න. එමනම් දැන් අද පාඩම අවසానයි 2 වෙනි කොටස. ඊළඟට අපි 4 වෙනි කොටසදී හම්බ වෙමු. පෙළපොත අනුව ඒ අනුව පාඩම අපි කරමු. එහෙනම් සියලු දෙනාටම ආයිබෝවන් වණක්කම්. අපි 4 වෙනි පාඩමේදී හම්බ වෙමු 4 වෙනි කොටසේදී.